දකුණු කළුතර කටුකුරුන්ද ප්‍රදේශයේදී අතුරු පැදියකින් නාදුන්නන පුද්ගලින් දෙදෙනෙකු පැමිණ නිවසක සිටි අයෙකුට වෙඩිතබා පලා ගියා. සිදෙන් එම පුද්ගලයා ජීවිතක්ෂයට පත් වුණා. සිදෙන් සම්බන්ධයෙන් විමර්ශනය කළ පොලිසිය සැකකරුවන් තුන්දෙනෙකු අත්අඩංගුවට ගත්තා. ඒ පැලපිටියා ගුඩ හා නුගේගුඩ යන ප්‍රදේශවලදී ඔවුන්ගෙන් කළ ප්‍රශ්න කිරීම්වලදී T56 වර්ගයේ ගිනි අවියක් හා පතුරම් දසුවා ගත්තා. මත්පෙති ශාවාරමේ නිරත වූ සැකකරුවෙකු යාපනයේදී පොලිස් විශේෂකාර බලකාය අත්අඩංගුවට ගත්තා. විශේෂකාර බලකාය යාපනයේ කඳුරේ නිදහනින් පිරිසක් යාපනයේ මුලව හන්දිය අසලදී මත්පෙති සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගෙනැත්තේ වයස අවුරුදු 19ක් වන සැකකරු යාපනයේ ප්‍රදේශයේ පදිංචි කරුවෙක්. වැඩිදුර විමර්ශන සඳහා සැකකරු කෝපාය පොලිස් ස්ථානයට භාර දී තිබෙනවා.